ඉතින් ඔයත් කැමතිද මොබයිල් එකෙන් මේ වගේ ෆාස්ට් ඉමෝට් දාන්න? එහෙනම් මේ වීඩියෝ එක ඔයාට. ඔයාලා දැක්කනේ කොහොමද ෆාස්ට් ඉමෝට් දැම්මේ කියලා. ඉතින් ඔයාලට මේක ලොබි වුණත් දාගන්න පුළුවන්. ඉතින් අපි වීඩියෝ එකට ගිහිල්ලා බලමු කොහොමද මොබයිල් එකෙන් එහෙම කරගන්නේ කියලා. අනිවාර්යයෙන්ම ඔයා තාමත් මගේ channel එක subscribe කරලා නැත්තම් දැන්ම subscribe කරලා පොඩි support එකක් දෙන්න හරිද? ලයිව් දානවා. තාම access හම්බෙලා නෑ මචං. subscribers ලා 50 complete වුණාට තාම YouTube එකෙන් ලයිව් දාන්න access දීලා නෑ. සතියක් ඇතුළට access හම්බෙයි කියලා තමා කියන්නේ. ඉතින් අපි බලමු සතියක් ඇතුළත access හම්බුනොත් ඔයාලට අනිවාර්යයෙන්ම give away එකකුත් දෙනවා ලයිව් එකේම. ඒකට සෙට් වෙන්න. ඉතින් අපි බලමු කොහොමද මොබයිල් එකෙන් ෆාස්ට් ඉමෝට් දාන්නේ කියලා. ඉතින් මේකට අපි පොඩිම පොඩි ඇප්ලිකේෂන් එකක් ඩවුන්ලෝඩ් කරන්න ඕන. ඔයාලට Play Store එකට ඔයාලට මේක හොයාගන්න අමාරු නම් මං ඩිස්ක්‍රිප්ෂන් සෝරි මේ කමෙන්ට් සෙක්ෂන් එකෙත් පින් කරලා තියන්න. ඔයාලට ඒ ලින්ක් එක ටච් කරලත් මේ ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න පුළුවන්. ඔයාලා ඒකට ඇවිල්ලා සර්ච් කරන්න ඔටෝ ක්ලිකර් කියලා මචං. එතකොට ඔයාලට මෙන්න මේ විදියට ඇප් එක බලන්න පුළුවන්. මං කමෙන්ට් සෙක්ෂන් එකේ පින් කරලා තියෙනවා මචං. මේක MB 3ක් වගේ පොඩි ප්‍රමාණයක් වෙන්නේ. ඉතින් ඔයාලා මේක දාගන්න මචං. ඉතින් ඔයාලා ඊට පස්සේ ඇප් එක ඕපන් කරගන්න මචං. ඉතින් ඔයාලා ඇප් එක ඕපන් කරගත්ති මෙන්න මේ වගේ මේවා ඉල්ලනවා, allow දෙන්න ඉල්ලනවා හරිද? ඔයාලා ඉතින් මෙතනින් ඕකේ ඇක්සස් දෙන්න ඉල්ලනවා හරිද? ඔයාලා ඒක ඕකේ කියලා දාගන්න. එතකොට මචං මෙතන ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මචං මේ මෙතන තියෙන ඔටෝ ක්ලිකර් කියලා හරිද? අන්න ඒ ක්ලික් කරන් මෙන්න මේකට ටික් එක දාගන්න මචං හරිද? ඊට පස්සේ ඔයාලා මෙතනත් එන ඕකේ කියලා ඒකත් ක්ලික් කරගන්න. ඊට පස්සේ මෙතනින් බැක් වෙන්න මචං. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් මෙතන enable කියලා දෙකක් තියෙනවා හරිද? ඔයාලා මෙතනින් මෙන්න මේ යට තියෙන enable කියන එක තමයි මචං ක්ලික් කරගන්න ඕනේ. එතකොට ඔයාලට බලන්න පුළුවන් මෙන්න මේ වගේ පැත්තෙන් බාර් එකක් එනවා හරිද? මෙන්න මේ බාර් එක එනවා මචං. එතකොට පැත්තෙන් ඒක තියෙද්දි මචං ඔයාලා යන්න ඕනේ ඔයාලගේ Free Fire game එකට. මම යන්නම් දැන් Free Fire game එකට. අපි යන් ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට මචං. ඔන්න ඔය විදිහට ට්‍රේනින් ග්‍රවුන්ඩ් එකට යනවා. මෙන්න මේ බාර් එක මචං අනිවාර්යෙන්ම ඔයාලා තියාගන්න මේක. යවා ගන්න එපා හරිද? ඊට පස්සේ ඔයාලා ට්‍රේනින් එකට වැටුණාට පස්සේ මචං ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනින් කොළ පාට එකතු කිරීමේ ලකුණක් තියෙනවා හරිද? ඒක ක්ලික් එකක් දාගන්න. එතකොට මේ එක කියලා එකක් මචං ආ මේ එක අංකයක් දාලා අයිකන් එකක් ආවා. ඔයාලා මේ ඉමෝට් වල ටච් කරගන්න. ඊට පස්සේ ඔයාලා මේ එක කියන එක ඔයාලගේ ඉමෝට් ඒ කියන්නේ ඔය හිනා මූණ තියෙන ඒක ටච් කරපුවාම ඉමෝට් වලල් එන්නේ. එන්නේ ඉමෝට් වලල් ගන්න එකට දාගන්න. ඊට පස්සේ ඔයාලා තව එකක් ගන්න. හරිද? තව එකක් අරන් ඔයාලට ඕනි ඉමෝට් එකට දාගන්න මචං දෙවෙනි එක. හරිද? ඊට පස්සේ ඔයාලට දැන් මෙතනින් ප්ලේ කරලා බලන්න පුළුවන්. ඔය ඉමෝට් එක මචං ස්පීඩ් නෑ මචං. හරිද? ස්පීඩ් කරගන්න නම් මේ මෙතන දෙක කියලා තියෙන මචං. ඒකට ටච් කරලා මෙන්න මෙතන 300 කියලා තියෙන්නේ. අන්න ඒක අඩු කරලා පහ දාගන්න මචං. ඊට පස්සේ එකක් ටච් කරලා එතනට පහ දාගන්න මචං. හරිද? ඊට පස්සේ ඔයාලා ඔය ඉමෝට් දාලා බලන්න මචං කොච්චර ෆාස්ට්ද කියලා බලන්න මචං. මොබයිල් එකෙන්ම ඔයාලට මේ වැඩේ කරගන්න පුළුවන්. සුපිරියක් නේ මචං. අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්න එපා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නැත්තම් දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් සබ්ස්ක්‍රයිබ් 100 ගහන්න මචං හෙල්ප් එකක් දෙන්න. ඔයාලගේ හෙල්ප් එක තමයි ඕනේ අනිවාර්යයෙන්ම. YouTube එකෙන් ඇක්සස් දුන්න ගමන් ලයිව් වෙනවා. එහෙනම් ඉතින් මචං මං අදට ගිහින් එන්න. බයි බයි සෙට් එකටම.